අම්මා ආවේ නෑනේ. නෑ. ඇයි ආවේ නැත්තේ? අම්මා මැරුණා. අම්මා මැරුණා. ඇත්තද? ගොඩක් කල්ද පුතේ? එහෙනම්? එච්චර කල්. ආ. මොකද වුනේ? Heart attack. අනේ. ඉතින් ඔයාලට අම්මව මිස්ද ගොඩක්? අම්මා ආදරේද? තාත්තා ඒ පහළුව දෙන්නේ නෑ කියලා. ඒ වචනේ අහන්න ලැබෙන එක හරි වාසනාවක් මල්ලි. තාත්තා ඒ පාළුව දෙන්නේ නෑ. තාත්තා අම්මගේ තාත්තගේ දෙන්නගේම ආදරේ දෙනවා. දැන් තමයි මට තේරුනේ මේ තාත්තා ගේ අස් කරනවා, වතු ගානවා, උයනවා කියපුවම මේ ඒ කියන්නේ තාත්තා කෙනෙකුට ලොකු බරක්. ඒ කියන්නේ අම්මගේ අඩුව පිරිමහන්න තාම චූටි දුවල පුතාලා නේ ඉන්නේ නේ.